මම අද ඔයාලට කියලා දෙන්නේ තේ පොළ වෙලාවට අපිට ගන්න පුළුවන් සීනි පතුරු ලේසියෙන්ම හදාගන්න විදිය. මම ඒකට ගත්ත පාන් පිටි වලින් කෝප් එකයි, ලුණු තේ හැඳි එකයි, පොල් තෙල් තේ හැඳි එකයි, පැණි හදාගන්න සීනි 250ක් ගත්තා. මේ ටික තමයි අපිට ඕන වෙන්නේ. අපි දැන් බලමු කොහොමද හදාගන්නේ කියලා. ලුණු ටික, තෙල්, දැන් මේ ටික හොඳට කලවම් කරගන්න. වතුර ටික ටික එකතු කරලා මේක අතේ ඇලින් නැති ඩෝ එකක් විදිහට අනා ගන්න ඕන. වතුර වැඩි කරගන්න එපා. මේ විදිහට අනා ගන්න. මේ අතේ ඇලින් නැති ගානට මේක හොඳට තුනී කරගන්න ඕනේ. ලෑල්ල කුඩට දාලා ලෑල්ලට පිටි ටිකක් එහෙලා ගන්න. මේ විදිහට හොඳට තුනී කරගන්න. දැන් ඊට පස්සේ මේක උඩ හොඳට තෙල් ටිකක් ගා ගන්න ඕන. ඊට පස්සේ මේ විදිහට පාන් පිටි ටික මේ වැටෙන්න ඉහ ගන්න. මම දැන් වැටෙන විදිහට. දැන් මේක මේ විදිහට දෙපැත්තෙන් අල්ලලා මේ විදිහට රෝල් කරගන්න. ඊට පස්සේ මේ විදිහට පොඩි කොටස් වලට කපා ගන්න ඕන. මේ විදිහට තමයි අපිට පේන්නේ. දැන් ඊට පස්සේ මේක අතින් මේ විදිහට පොඩ්ඩක් තලා ගන්න. ඊට පස්සේ මේ රෝලින් පින් එක තියෙන ගොඩ මේ තලන්න එපා. මේ විදිහට දෙපැත්තට අදින්න. ඔයාලා ඔක්කොම කෑලි ටික මේ විදිහට මුලින්ම තුනී කරගන්න මෙන්න. ඊට පස්සේ මේ විදිහට දෙපැත්තට අදින්න. මේක ටිකක් දික් වෙනකම් මේ තියෙන මන් තුනී කරගත්ත පටි ටික මේ විදිහට ඔක්කොම ටික තුනී කරගත්තා. දැන් මේක තෙලේ බැඳ ගන්න යන්න අපි. මන් තෙල් ටිකක් එකතු කරගන්නවා. මම දැන් පතුරු ටික එකතු කරනවා. ගින්දර ගොඩාක් වැඩි කරගන්න එපා. මද ගින්දරේ බෙද ගන්න ඕන. බෙදෙන ඒවා මේ විදිහට අනිත් පැත්ත හරව ගන්න. මම බෙදුණු ටික තෙලින් බා ගන්නවා මේ විදිහට. මේ තියෙන මම බෙදගත්ත පතුරු ටික දැන් අපි සීනි වුණු කරගමු. මේකට පැණි දා ගන්න. මම සීනි ටික එකතු කරනවා. වතුර කෝප්ප කාලක් විතර එකතු කරගන්න.
ටිකකුත් එකතු කරගන්නවා. දැන් පැණි එක උණු වෙලා ඇති මලි පෝප් කරගන්නවා. මේ වෙක්කෙන පදමට ගන්න. දැන් මේ පැණි ටික මේවට මේ විදිහට වක් කරගන්න. දෙපැත්තටම අපි දාගන්න ඕන. මේ තියෙන මම බෙදගත්ත සීනි පතුරු ටික. ඉතින් එච්චර වෙලාවක් යන්නෙත් නෑ. හරිම ලේසියෙන් හදා ගන්න පුළුවන්. හොඳට ක්‍රිස්පි ගතියට තියෙනවා. ඉතින් ඔයාලත් මේ විදිහට හදලා බලන්න. මගේ වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, ෂෙයා කරන්න. ඔයාලට සුබ දවසක්.